ගිතාරකේ ඇත්තටම මම ප්ලේ කරේ මොකක්ද කියලා බලන්න ඕන නම් මේ වීඩියෝ එකේ අන්තිම ටික බලන්න. ස්කිප් කරලා හරි ගමන් නැහැ බලන්න. මම අද කරන්න ලෑස්තිනේ කොහොමද එලාම්ස් ගැන කරන්න කලින් මේ මට අහන්න ඕනේ මට Q&A වීඩියෝ එකක් කරන්න අයිඩියා එකක් තියෙනවා. ප්‍රශ්න අහනවා නම් ප්‍රශ්න 20ක්වත් තිබුණොත් මම වීඩියෝ එක කරන්න. ඉතින් ඊට වැඩි අඩුවෙන් තිබිලා ඉතින් කළා වැඩක් නැහැ නේ. 20ක්වත් තිබුණොත් මම කරනවා. කලින් වීඩියෝ එකකටත් කමෙන්ට් 22ක් එන්න මාස 3ක් ගිහිල්ලා තිබ්බා. මේකට ෂුවර් එකක් නැහැ. මාස 3කින් ඒ වුණොත් මම වීඩියෝ එකක් කරන්නම් Q&A වීඩියෝ එක. දැන් එලාම්ස් මොනවාද කියලා බලමු. මුලින්ම ගත්තොත් ජෙනරල් එමර්ජන්සි එලාම් එක ඒකෙන් වෙන්නේ සාමාන්‍යයෙන් පයිරසි ඇටැක් එකකද හරි පොලියුෂන් එමර්ජන්සි එකකදී හරි එහෙම නැත්නම් අබන්ඩන් ෂිප් එකකදී එහෙමත් නැත්නම් සින්කින් කියන්නේ නැව ගිලෙනවට ඒ වගේ වෙලාවකද හරි එහෙමත් නැත්නම් මෑන් ඕවර්බෝඩ් කියන්නේ මිනිස්සෙක් නැවෙන් වැටුණොත් ඒ වගේ වෙලාවකදී හරි තමයි මේ ජෙනරල් එමර්ජන්සි එලාම් එක ගහන්නේ. පයිරසි ඇටැක් කියන එක හඳුන්වලා දුන්නොත් මම දැන් දානවා මැප් එකක්. ওই මැප් එකේ මාක් කරලා තියෙන ඒවා ටික හොඳට බලන්න. ඕක බලන්න ඕකේ තියෙන්නේ සාමාන්‍යයෙන් පයිරට්ස්ලා ඉන්න තැන් මුහුදු මංකොල්ලකාරයෝ. ගොඩක් ඕක වෙන්නේ සෝමාලියාව හරිය තමයි. මාළු බෝට්ටු වලින් වගේ ඇවිල්ලා නැව්වලට නැගලා නැව්වල තියෙන හොරගම් කරන්න යනවා. සමහර වෙලාවට නැව් පිටින් මරන් යනවා. ඒ වගේ වැඩ තමයි කරන්නේ. ඉතින් ඒගොල්ලන්ගේ ඉකොනොමි එකයි පොලිටික්ස් තමයි ඉතින් ඒ වගේවට බලපාන්නේ. ඔය මැප් එක හොඳට බලන්න. ඔකේ මාක් කරලා තියෙන්නේ වැඩියෙන්ම ඉන්න තැන් ලංකාවටත් ඉන්නවා. මේකෙදි කරන්නේ ෂෝට් බීට්ස් 7කුයි එක දිගට යන එක බීට් එකකුයි තමයි මේ කියන්නේ. ඒ කියන්නේ මේ බ්ලාස්ට් කියලා කියන්නේ ඒවට 7 ෂෝට් බ්ලාස්ට් and 1 prolonged blast කියලා කියන්නේ. ඒ වගේම ඒ අනතුරට අනුව ඒක කැප්ටන්ගේ වර්බල් කමාන්ඩ් එකක් වෙන්න වර්බල් ඇනවුන්ස්මන්ට් එකක් වෙන්නත් පුළුවන්. ඒ අනතුර අනුව කැප්ටන් ඒක ඇනවුන්ස් කරලා කියන වෙලාවලුත් තියෙනවා. ෆයර් ඇලර්ට්ස් and ෆයර් ඇලාම්ස් ගත්තන් පස්සේ මේක සාමාන්‍යයෙන් මේක ඔඩියෝ වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් අපිට විෂුවලි දෙන්නත් පුළුවන්. විෂුවලි දෙන සීන් එක කොහොමද කියලා එක්ස්ප්ලেইন කරොත් ඒක මෙහෙම වෙන්නේ. සාමාන්‍ය එන්ජින් එක ගාව වැඩ කරන අය දන්නවා ඒගොල්ලෝ ear protectors දාගෙන ඉන්නේ. අර එන්ජින් එක ගාව සද්ද වැඩි නිසා කන් වලට ඩැමේජ් වෙන්න පුළුවන්. ඒක නිසා ඒව දාගෙන ඉන්න වෙලාවට ඒගොල්ලන්ට කතා කරත් ඇහෙන්නේ නැහැ. අන්න ඒ වගේ වෙලාවට ෆයර් ඇලාම් එකක් අපිට පේන්න තියෙනවා කියන්නේ එතකොට එයාට ටග් ගාලා දැනගන්න පුළුවන් මොකක් හරි කොහේ හරි ෆයර් එකක් තියෙනවා. ඒ කියන්නේ ඉක්මනට අයින් වෙලා අපේ සේෆ්ටි පොයින්ට් එකට යන්න ඕනේ කියලා. එහෙම නැත්නම් ෆයර් ඇලාම් එක ඇහෙනවා හැමෝටම දාන්න පුළුවන්. ඇහෙන්න හැමෝටම දාන්න පුළුවන් ඒක. ෆයර් ඇලාම් එක සාමාන්‍යයෙන් නිකන් ඇක්ටිව් වෙන්නේ නැහැ. එහෙම වෙන වෙලාවල් තියෙන නිකන් නෙවෙයි ඒකත්. මේ පොඩි දුමකට එහෙම ඇක්ටිව් වෙන්න පුළුවන්. ස්මෝක් ඩිටෙක්ටර්ස් තියෙනවා හැම කැබින් එකකම වගේම නෙවෙයි ගොඩක් තැන්වල ස්මෝක් ඩිටෙක්ටර්ස් ගහලා තියෙන්නේ. ඒ වයින් තමයි ඇලාම් එක දෙන්නේ. ඒ වෙලාවට වොච් එකේ ඉන්නවා දෙන්නෙක්. බොහෝ දුරට දෙන්නෙක් ඉන්නවා. ඒ කියන්නේ ඊට වැඩි වෙන්නත් පුළුවන් අවස්ථාව අනුව. සාමාන්‍යයෙන් දෙන්නෙක් ඉන්නවා. OOW කියන්නේ Officer of Watch. ඒ කියන්නේ ඒකේ ඉන්න ඉන්චාර්ජින් ඔෆිසර් සහ අද AB කෙනෙක් හරි ඕඩිනරි සීමන් කෙනෙක් හරි ඉන්නවා. ඒ වෙලාවට අපිට බ්‍රිජ් එකට ඒ ඉන්ඩිකේට් කරනවා මෙන්න මෙතන ෆයර් එකක් කියලා. එහෙම ඉන්ඩිකේට් කරාන් පස්සේ අපේ OOW ඉන්න කෙනා යවනවා අර අනිත් ඉන්න වොච් එකේ ඉන්න අනිත් කෙනාව යවලා කියනවා මේක කන්ෆර්ම් කරන්න. එහෙම ඇත්තටම ෆයර් එකක් තියෙනවා නම් සම්පූර්ණයෙන් නැවටම බ්‍රිජ් එකේ ඉඳන් පුළුවන් OOW ට ඒ එලාම් එක ෆයර් එලාම් එක ගහන්න. එහෙම නැත්නම් ඒක අතන ඒ ඉන්ඩිකේට් කරන එක ඕෆ් කරලා දාන්න. එහෙම එකක් නෙවෙයි. नेविगेशन लाइट सेंटिनल එකේදී වෙන්නේ මේකෙත් පෙන්වන්නේ ඉන්ඩිකේට් කරන්නේ ෆේලියර්ස්. ඒ කියන්නේ අපේ नेविगेशन लाइट එක පිච්චුනොත් බ්‍රිජ් එකේ තියෙනවා මේ ඔක්කොම ඉන්ඩිකේට් කරන පැනල් එක. ඒ පැනල් එකේ අදාළ තැන ලයිට් එක බ්ලින්ක් වෙනවා එක්ක. එහෙම නැත්නම් සවුන්ඩ් එකක් එලාම් එකක් වගේ එකක් ඇහෙනවා. ඒ වෙලාවට ඉතින් අපිට පුළුවන් ගිහිල් ඉවරලා ඒ ලයිට් එක මාරු කරන්න. ගොඩක් වෙලාවට ඒක පිච්චෙනවා. ඒක නිසා බෑකප් එකක් තියාගෙන ඉන්න ඕනේ. නැවි ගොඩක් දේවල් වලට හැමතිස්සෙම බෑකප් එකක් තියාගෙන ඉන්න. ඒ කියන්නේ මිනිස්සුන්ගේ අතින් වැරදිලා වෙන දේවල් වලට ඇරෙන්න එන්ජින් ෆේලියර්ස් වගේ දේවල් වලට ඕන වෙලාවක ගොඩාක් වෙලාවට ගොඩාක්ම දේවල් වලට බෑකප් තියාගෙන ඉන්න. ඒක නිසා
ඒ වගේටත් ලයිට් සියාගෙන බැකප් ලයිට් ඒ වගේ වෙලාවට මුණ ගමන් ඒවා මාරු කරනවා. ඔෆ් කෝස් එලාම් එකේදී වෙන්නේ අපි සාමාන්‍ය ඔටෝ පයිලට් දාන්නකොට කරන්නේ අපේ කෝස් එකක් දීලි කරලා ඒ කෝස් එකට තමයි අපේ ඔටෝ පයිලට් සිස්ටම් එකේදී අපි ඔටෝ පයිලට්ින් සෙට් කරන්නේ. ඒ කියන්නේ ප්‍රීසෙට් කෝස් එකකට තමයි ඔටෝ පයිලට් එකේදී යන්නේ. ඔටෝ පයිලට් එකේ දැන් ඔහම යන වෙලාවට මොකක්ම හරි හේතුවක් නිසා නැව හදිස්සියවත් හුළඟ වෙන්න පුළුවන්, කරන්ට් එක කියන්නේ රැලි වෙන්න පුළුවන්. යා මොකක් හරිම හේතුවක් නිසා අපි සෙට් කරපු කෝස් එකේ නෙවෙයි යන්නේ. මෙන්න මේ ඕෆ් කෝස් එලාම් එකෙන් ඉන්ඩිකේට් කරනවා ප්‍රීසෙට් කෝස් එකට නෙවෙයි මේක යන්නේ මොකක් හරි වෙනස් වීමක් වෙලා කියලා. ඒක අපිට ඕන නම් වෙනස් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි සෙට් කරපු කෝස් එකේ නෙවෙයි යන්නේ. ඒක ඉන්ඩිකේට් කරනවා එලාම් එකක් වෙදිලා මේක යන්නේ අපි සෙට් කරපු කෝස් එක නෙවෙයි. CO2 එලාම් එක කියන්නේ CO2 කියන්නේ කාබන් ඩයොක්සයිඩ් කියලා දන්නවනේ. කාබන් ඩයොක්සයිඩ් අවශ්‍ය වෙන්නේ කිසි නිවන්න වගේ තමයි. මේකේදී කරන්නේ එන්ජින් රූම් එකේ හරි කාගෝ හෝල්ඩ් එකේ හරි ගින්නක් තියෙන වෙලාවක CO2 එලාම් මේ වදින්නේ කාබන් ඩයොක්සයිඩ් ෆ්ලඩ් එකක් කරන්න කලින් ෆ්ලඩ් එක කියන්නේ මේක කරන්නේ සම්පූර්ණ මේ ගින්න තියෙන තැන කාබන් ඩයොක්සයිඩ් වලින් පුරවනවා. මේක ගෑස් එකක් නෙවෙයි ගහන්නේ. අර සුදු පාට දැකලා තියෙනවනේ ගින්න නිවන්න ගන්නවා පෙන වගේනේ යන්නේ. පුදුම සීතලන්නේ තියෙනනේ කිය අත උනත් ඒක අල්ලන් හිටලා අත උනත් ගල් වෙන්න පුළුවන්. පට්ටම සීතලයි. කොහොම හරි ඒ වයින් ෆ්ලඩ් එකක් දෙන්න කලින් ඒ කියන්නේ සම්පූර්ණයෙන් මේවා පුරවන්න කලින් මේ ලාම් එක ගහලා ඒවා අපි ටක් ගාලා හිස් කරනවා. මිනිස්සු ඉන්නවනේ අය මිනිසුන් එළියට අරගෙන කොහොමරි ඒක ඉක්මනට අපි ක්ලීන් කරගන්න ඕනේ. ක්ලීන් කරන්න කියන්නේ සුද්ධ කරන්න නෙමෙයි. ඒ කියන්නේ හිස් කරගන්න ඕනේ. හදිසියවත් ඒකට මිනිස්සෙක් ඉන්නව නම් ඒක ෆ්ලඩ් කරන්නේ නැහැ කොහොමටවත්. ඉක්විප්මන්ට් ෆේලියර් එලාම් එක වදින්නේ මම කලින් වීඩියෝ එකක කරලා තියෙනවා බ්‍රිජ් එකේ තියෙන ඉක්විප්මන්ට්ස් වගේම අපිට එක එක තැන්වල එක එක ඒවා තියෙනවා. ඒ හැම එකකටම ආවේනික සවුන්ඩ් එකක් තියෙනවා. ඒ කියන්නේ එකෝ සවුන්ඩ් එකේ ෆේලියර් එකක් ආවොත් ඒකට වෙනම සවුන්ඩ් එකක් තියෙනවා. GPS එකේ ෆේලියර් ගන්න ඒකට වෙනම සවුන්ඩ් එකක් තියෙනවා. අන්න ඒ වගේ තමයි ඉක්විප්මන්ට් ෆේලියර් එලාම් එක කියන්නේ. ඒකේ විදිහට තමයි වැඩ කරන්නේ. Setcom distress alarm කියන්නේ අපි අවට තියෙන මොකක්ම හරි නැවක් මං කලින් වීඩියෝ එකේ දාලා තිබ්බ මොකක් හරි ඒ කියන්නේ අපිට නැවක් අවට තියෙන නැව හොයාගන්න පුළුවන්. ඒකේ නම ඒ කියන්නේ අපිට ඕන නැවක් එක්ක කමියුනිකේට් කරන්න පුළුවන්. ඒ වගේම තමයි distress alarm එකකින් වෙන්නේ Setcom distress alarm එකකින් වෙන්නේ අපිට අවට තියෙන නැවක් abandon වෙන්නත් පුළුවන් මොකක්ම හරි අනතුරකට පත් වෙලා ඉන්න නම් අපේ නැවේ එහෙම ඒක ඉන්ඩිකේට් කරනවා. එතකොට අපිට OW ට කියලා ඒකට ඇක්ෂන් එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ නැවෙත් මොකක් හරි ප්‍රශ්නයක් නම් අපිට තියෙන වෙන නැවකට මේක ඉන්ඩිකේට් කරන. එතකොට ඒගොල්ලෝ එනවා අපේ උදව්වට. ඒක ඒ විදිහට තමයි වෙන්නේ. රිච් වොච් කීපින් එලාම් සිස්ටම් එක ගැන මම කලින් වීඩියෝ එකෙත් කරලා තිබ්බනේ. ඩෙඩ් බෑන් එලාම් එක ගැන ඒක ගැන ඕකට තාපව කියන්නම්. මේකෙදි වෙන්නේ වොච් එකේ ඉන්න වෙලාවට තමයි මේක වොච් කීපින් කියලාම තියෙනවනේ නමෙම. මේකෙදි වෙන්නේ කවුරු හරි තනියෙන් තැනක වැඩට යන්න කලින් ඒ කියන්නේ එතන මොකක් හරි යාට වැඩක් කියලා තියෙනවා ඒකට යන්න කලින් මේ එලාම් එක සෙට් කරලා යනවා. ඒක එයා ඒ සෙට් කරපු වෙලාව ඇතුළත ඇවිල්ලා මේක රීසෙට් කරේ නැත්නම් මේ එලාම් එක වදින්න ගන්න. එතකොට එළියේ ඉන්න කෙනෙක්ට එතකොට දැනගන්න පුළුවන් මෙයා තාම ඇවිල්ලා නැහැ. ඒ වෙලාවට අපිට උදව් කරන්න ඒ කෙනා ටග් ගාලා එනවා. එහෙම දැනුම් දීලා එයා එනවා. ඊට පස්සේ අපි එහෙම නැතුව අපි කලින් ආවොත් අපිට පුළුවන් එලාම් එක රීසෙට් කරලා තිබිච්ච විදිහටම තියන්න. අපි ආවේ නැත්නම් අර එලාම් එක වදිනවා. ඒක කරන්නේ අපේ ආරක්ෂාවට තමයි. ඒක අපිටම අපිට දැනුම් දෙන්න බැරි නම් ඒ කියන්නේ අපි ගියා කියමු මොකක් හරි තැනකට එතෙන්ට ගියාන් පස්සේ අපිට ගෑස් එකක් මොකක් හරි ආස්වාද වෙලා අපේ සිහිය නැති වෙනවා. එතකොට අපිට කියන්න බෑනේ. එතකොට අපි වැටලා ඉන්නවා නම් අපිට වෝකි ටෝකි එකෙන් කමියුනිකේට් කරන්න බැරි නම් අර එලාම් එක ඒ වෙලාව පහ වුණාන් පස්සේ ඔටෝ වදිනවා. එතකොට දන්නවා ගියපු කෙනා තාම ඇවිල්ලා නැහැ. මෙයා මේක රීසෙට් කරලා නැහැ කියලා. එතකොට අපේ උදව්වට කෙනෙක් එවනවා. පබ්ලික් ඇඩ්‍රසින් එමර්ජන්සි සිස්ටම් එකදී වෙන්නේ
ඒක මං කලින් වීඩියෝ එකේ තිබ්බා ඒක ගැන. ඒ කියන්නේ මම ලොකු වෙනින්ම කරේ. මේකෙදි වෙන්නේ ඒ ලාම් එක වදින්නේ මොකක් හරි පණිවිඩයක් එන්න කලින් attention එක ගන්න තමයි මේ ලාම් එක ගන්න. ගොඩක් වෙලාවට කෝච්චි ස්ටේෂන් වල රේල්වේ ස්ටේෂන් වල ඔයගොල්ලන්ට අහලා තියෙන අර ඩිං ඩොං ඩොං ගාලා එකක් වැදිලි වෙරලා කියන්නේ මෙන්න මේ කෝච්චිය එනවා මෙතෙන්ට මෙන්න මේ තැන් වල නවත්තනවා ශීඝ්‍රාමි දුම්රියක්ද මොකද්ද අරග මේක ලොකු දෙයක් කියනවනේ ඒගොල්ලෝ. අන්න ඒ වගේ attention එක ගන්න තමයි මේ ලාම් එක ගහන්නේ. මේ කියන්නේ මේ ලාම් එකේදී අපිට ගන්න තියෙන action එක තමයි සද්ද කර කතා කර වගේ ඉන්නවනම් be silent වගේ එකක් තමයි ඒගොල්ලෝ ඉල්ලන්නේ. ඒ වගේ එකකින් අපි කරන්න තියෙන්නේ silent වෙලා කියන දේ අහගන්න එක. ref chamber and hospital alarms කියන්නේ මෙහෙමයි. මුලින්ම hospital alarm එක ගන්න කවුරු හරි මොකක්ම හරි අනතුරක් වෙලා හරි ලෙඩ වෙලා හරි ෂිප් එකේ තියෙන hospital එකේ admit වෙලා ඉන්නවා නම් ඒ කියන්නේ දන් දෙකක් විතර තියෙනවා. second officer ගේ යටතේ තමයි මට මතක විදිහට second officer ගේ යටතේ තමයි ඒකේ ඔක්කොම මෙඩිකල් දේවල් තියෙන්නේ. කොහොම හරි දැන් එහෙම ඉන්න වෙලාවක අපිට මොකක්ම හරි උමනාවක් වෙලා කතා කරගන්න බැරුව වගේ ඉන්නවා නම් අපේ ඇඳටම දීලා තියෙනවා පොඩි බටන් එකක් ප්‍රෙස් කරන්න. ඒක ප්‍රෙස් කරපුවාම බ්‍රිජ් එකේ හරි ඉන්න අයට ඒක ඉන්ඩිකේට් කරනවා. එතකොට ටක් ගාලා කෙනෙක් වෙවනවා අපි ඉන්න තැනට. ref chamber කියන්නේ එව නැත්නම් refrigeration chamber කියන්නේ refrigerator එකට. ඔගොල්ලෝ ෆ්‍රිජ් කියලා කියන්නේ ඒක ඇත්තටම ෆ්‍රිජ් කියලා කියන්නේ රෙෆ්‍රිජරේටර් කියනගේ ෆ්‍රිජ් කෑල්ලකින් ෆ්‍රිජ් එක තමයි හදාගෙන තියෙන්නේ. ඕක හරිනම් ඒගොල්ලෝ ඕක කෙටි ගන්නවා රෙෆ් කියලා කියනවා. රෙෆ් කිව්වම ඒ වුණාට මේ අර රෙෆ්රි වගේ එකකුත් එනවනේ. ඒගොල්ලෝ රෙෆ් කියලානේ කියන්නේ. ඒක නිසා ෆ්‍රිජ් කියලා කියනවා ඇති. දැන් නැව්වල තියෙන ෆ්‍රිජ් අපේ ෆ්‍රිජ් වගේ නෙවෙයි. ගෙවල් වල තියෙන ෆ්‍රිජ් වගේ නෙවෙයි. ඒව ඇතුළට යන්න පුළුවන්. ඇතුළට ගියාම සාමාන්‍යයෙන් ලොක් වෙන්න බැරි කමන්නේ. කුක් කෙනෙක් එහෙම ගිහිල්ලා මොනවා හරි ගන්න වෙලාවක එයා අතේ මොනවහරි තියෙනවනම් එක සැරේටම දොර ලොක් වෙන්න ඉඩ කඩ තියෙනවා. ඒ වගේ වෙලාවක අපිට පුළුවන් ඒ රෙෆ්‍රිජරේටර්ස් ඇතුලේ තියෙනවා එලාම් එක බටන් එකක්. ඒක ප්‍රෙස් කරලා ප්‍රෙස් කරාන් පස්සේ අර අනිත් හැම එකෙන් වගේ බ්‍රිජ් එකේ ඔය ඕන දෙයක් ඉන්ඩිකේට් කරනවා. ඒ වෙලාවට ඉතින් බ්‍රිජ් එකෙන් ටක් ගාලා අපිට උදව්වට කෙනෙක් වෙවනවා. බ්‍රිජ් එකේ ඉන්න ඔෆිසර් අපේ උදව්වට කෙනෙක් වෙවනවා. ඔන්න ඔය විදියට තමයි එලාම් සිස්ටම්ස් ගැන කියන්න තියෙන්නේ. අර මම කිව්ව Q&A වීඩියෝ එක ගැන පොඩ්ඩක් ඔයාලා බලන්න. ඔයාලා ප්‍රශ්න අහනවා නම් මට කරන්න බැරි කමක් නැහැ. අහනවා නම් අහන්න මම කරනවා. ප්‍රශ්න 20ක්වත් අඩු තරමේ හැබැයි අහන්න. එහෙනම් vlog ඉල්ලපු අයට මම කියන්න තියෙන්නේ මුලින්ම කැම්පස් එකට යන දවසේ පළවෙනි vlog එක මම දානවා. ඒ වගේම තමයි දැන් ඔයගලන්ට මගේ මිහිරි ගිටාර් වාදනයකින් මම සමුදෙන්නයි යන්නේ. චාෝ.